ඉතින් ඔයත් කැමතිද මේ වගේ Bluetooth ස්පීකර් එකක් නොමිලේ දිනා ගන්න? එහෙනම් ඉතින් ඔයා යන්න අපේ GOLDENLK official YouTube channel එකට. ඒකේ තියෙනවා අපි මේ ස්පීකර්ස් ගැන කරපු විනාඩි 5ක වගේ පොඩි වීඩියෝ එකක්. ඒ වීඩියෝ එක ඔයා ඉවර වෙනකම් බලලා අපේ channel එක subscribe කරලා ඒකේ පහලින් comment එකක් තියන්න ඔයාගේ නමයි phone number එකයි. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි ඔයාගේ fake account වලට අපි මේක දෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඒක original account එකක් වෙන්න ඕන. ඉතින් කියන්න ඕන තව දෙයක් තමයි ඔයා comment ගොඩක් දාන්න එපා. මොකද අපි වළංගු කරගන්නේ ඔයා දාන එක comment එකක් විතරයි. ඔයාගේ නමයි phone number එකයි දැම්මම හොඳටම ඇති. අපි තෝරා ගන්න 5 දෙනෙකුට මේ ස්පීකර්ස් 5ක් දෙනවා. ඉතින් ඔයාට අපේ YouTube channel එකට bio එකේ තියෙන link එකෙන් යන්නත් පුළුවන්. එහෙම නැත්නම් YouTube එකේ GOLDENLK official කියලා search කරලා යන්නත් පුළුවන්.